ඓතිහාසික බුද්ධංගල ආරණ්‍ය සේනාසනයේ චෛත්‍ය රාජනන් වහන්සේ තමයි මේ අපි දකින්නේ. ලංකාවේ මෙවැනි චෛත්‍යයක් තිබෙන්නේ බුද්ධංගල පමණයි. මේ චෛත්‍යයේ ගර්භය විවෘත කරලා හරියට පොසොන් දින සිට දින 3ක් ධාතුන් වහන්සේලා එළියට වඩම්මනවා. බුදුරජාණන් වහන්සේගෙත් අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලාගෙත් දඹරන් කරඬුවක වඩා හිඳවා ඇති ධාතුන් වහන්සේලා දින 3ක් පුරාවට ප්‍රදර්ශනය කර වන්දනාමාන කර නැවත ආපහු ගර්භයට වඩම්මනවා. මෙහෙම සිද්ධියක් වෙන්නේ ලංකාවේ බුද්ධංගල පමණමයි. ඉතින් මේ අවස්ථාව දකින්න ගිය අපට අපූර්ව මාමා කෙනෙක් හම්බ වුණා. පින්කමට සහ සම්බන්ධ වෙච්ච අයට එතුමා සංග්‍රහ කළේ මෙන්න මෙහෙම. සසරේ කළ පිනට මිනිසත් බවක් වෙලා මැණිකක් සේම බුදු දහමත් උරුම වෙලා ඔබලගේ ජීවිතේ ලොකු පින්කමක් කළා. දුකින් මිදේවා සසරේ නොවී මුලා. එහෙනම් තව එකක් කියන්න. නිල්වන් ජල දහර පිරිලා පොකුණු ඇත. පිපි මල් රොන් ගන්න බිඳුරල පිරී ඇත. ගුවනින් යන්න පාලම් ඉදි කරල ඇත. මේවා නුදුටු ඇස් පෙර පින් කරල නැත. ලස්සන මූණු ටික ඔබලගේ දැක ගන්න. සම්බුදු පිළිමේ උඩ ගුවනේ වැඳ ගන්න. දුක් ගිනි නිවා මේ සසරින් ගොඩ එන්න. නැවතත් දිනක මේ පින්බිම වෙත එන්න.